channel එක subscribe කරලා නැත්නම් channel එකට සම්බන්ධ වෙන්න subscribe කරලා help කරන්න grow කරගන්න community එක වගේම අපේ Facebook group එකට join වෙලා නැත්නම් join වෙන්න මේනකොට අපි 19000 වලට තව 100 ගාණයි අඩු ඔයා සම්බන්ධ වෙලා නැත්නම් සම්බන්ධ වෙන්න වගේම මෙතන educational වැදගත්කමක් තියෙන contents විතරක් share කරන්න කියන ඉල්ලීමක් කරනවා links airdrops වගේ ඒවට වැඩි ප්‍රමුඛතාවයක් නොදී අලුත් අය ගොඩක් ඉන්නවා ඒගොල්ලන්ට යමක් කමක් දැනගන්න පුළුවන් මට්ටමේ post විතරක් දාන්න කියන ඉල්ලීමක් කරනවා. ඉතින් ඔයාලට වගේම සම්බන්ධ වෙන්න පුළුවන් අපේ Twitter page එකට අලුතෙන් ආවිල්ලා ඉන්නවා නම් මේක link එක දිනවා පහළ මේ සියලු links description box එකේ දිනවා සම්බන්ධ වෙන්න. Twitter එකටත් මේනකොට අපි 5000 වලට reach වීම අවශ්‍යයි. දැන් 3280යි වගේ සහයෝගයක් අවශ්‍යයි මේ community එක grow කරගන්න. Bitcoin daily බැලුවොත් මේ මොහොතේ තත්ත්වය ඔයාලට පේනවා දැන් නැවතත් previous 31400 තමයි මේ highest point එක මේ highest point එකේ නැවත මේ struggle එක සිද්ධ වෙන බව පේනවා Bitcoin overhead resistance එක break කරන්න අවස්ථා කිහිපයක් වරක් 31430 දක්වා ගිය බව පේනවා දෙවෙනි වරත් මෙන්න මේ candle එක ඒකත් උත්සාහ කරා break කරන්න ඒ අවස්ථා දෙකම fail වුණත් දැනට පේනවා total move එකේ මම මේ column එකක් වගේ දාලා තියෙන blue color එකෙන් උඩ තුනෙන් එකේ කොටසේ මෙන්න මෙතනින් මේ කොටස සේතාම price එක hold වෙන බව පේනවා එකෙන් bulls ලා තවමත් strong වගේම මේ පහළ තියෙන RSI එක බැලුවොත් trending upwards ඉතින් bulls ලගේ strength එක තාම එහෙමම රඳවාගෙන තියෙන sellers ලා කොච්චර pressure කරත් hold කරන් ඉන්න බව පේනවා ඒක වගේම අපි නිතර බලන්නේ නැති chart එකක් බලන්න වැදගත් අද දවසේ විශේෂයෙන් ඒක තමයි මෙන්න මේ chart එක Bitcoin monthly chart එක වලට පේනවා Bitcoin මාස බර ගානකට පස්සේ තමයි මේ 30000 උඩට දැන් මතුනේ ඊයෙන් ඉවරෙච්ච ජූනි මාසය highest number එකක් reach කරා මේ පසුගිය bear run එකේ bottom එකෙන් recover වුණාට පස්සේ reach කරපු highest number එක මේ මොහොතේ drop වීමක් තිබ්බත් 30605 දක්වා අපි මෙන්න මේ කතාව බැලුවොත් මේ chart එක plan B දාලා තිනවා Bitcoin ජූනි මාසේ close එක 30469 ඩොලර් ඒක මාස 13කින් reach කරපු highest number එක බව සඳහන් වෙනවා ඒක අපිට එච්චර click උනේත් නැහැ මාස 13කින් තමයි Bitcoin 30469 පන්නලා තියෙන්නේ එතෙන් මේ drop එක සෑහෙන recover වෙච්ච බව පේන තියෙනවා වගේම පැහැදිලිවම Bitcoin monthly chart එක බැලුවොත් bottom එකෙන් ලස්සන uptrend එකක් වගේම මේ reversal inverted hammer එක reversal pattern එකක් support එකක හැදෙන ඒ වගේම bullish engulfing candle එකත් support එකක් කියන්නේ extreme මොකක්ද ඒකට කියන්නේ bullish move එකක ආරම්භයක් පෙන්වුම් කරන support එකක හැදුනොත් candle එකක් වගේම මේ dodgy sandwich කියන මේ long range candle දෙකක් මැද්දට ආපු dodgy එක මේකත් මොකක්ද ඒකට කියන්නේ මේකත් bullish move එකක පෙර සංඥාවක් මේ සියලු එක බලද්දී වගේම මේ අවසානයේ තියෙන red candle එක මේ මාසයේ ජූනි මාසයේ විසින් එහෙම පිටින්ම engulf කරා නැත්නම් කිල ගත්තා මේකත් තවත් bullish move එකක සංඥාවක් ඉතින් මේ සියලු කාරණා ගොනු වෙලා පෙන්නනවා තාමත් Bitcoin extremely strong බව ඒක තමයි අපිට අතරම අවශ්‍ය. ඉතින් දැන් ඒ වටේ මේ සිද්ධ වෙන SEC Bitcoin ETF කතන්දරේ යම් වෙලාවක SEC-ට මේ සටන අතහරින්න සිද්ධ වුණොත් extreme bullishness එකක් market එකේ පෙන්වන්න පුළුවන්. ඒ කෙසේ වෙතත් අද දවසේ top gainers ලැබලුවොත් quantum ඉන්නවා අංක එකට 24% up Bitcoin BSV ඉන්නවා 15% up flow 10% up Woo network close to 10% up ඊට පස්සේ පහළට ඉන්නවා XCC නැත්නම් eCash, Neo, Lido, VeChain, Injective Protocol, Axie Infinity, Litecoin, Polkadot ආදී වශයෙන් 3 to 5% gain එකක් අරන් තියෙනවා. Metaverse market cap එක කාලෙකින් බැලුවේ නැහැ. Metaverse market cap එක බැලුවොත් overall market cap growth එකක් පෙන්වනවා 4.7% up බව වගේම බිලියන 7.8ක් අප් බව පෙන්වනවා. මේ Metaverse ගැන කතා කරනකොට මෙන්න මේ altcoin එක වැදගත්. Falcon Forged කියන්නේ network එක PYR තමයි token එකේ නම. Falcon Forge පොඩි price channel එකකට වැටුණා 2022
මැයි ඉඳලා 2022 මැයි 2022 මැයි ඉඳලා මෙතන තමයි channel එක ඇතුළට ආපු දවස. ඊට පස්සේ 2023 මැයිත් පහු කරලා දැන් 2023 ජූනි තාමත් ප්‍රයිස් channel එක ඇතුළේ ඉන්නේ අවුරුද්දයි මාසයකටත් වැඩි. මේක යම් මොහොතක channel break එකක් සිද්ධ විය යුතුයි. ඒ break එක අවශ්‍ය අපිට උඩට මෙතනින් යට නෙවෙයි. හැබැයි තාම bottom එක 2.64 තමයි lowest number එක reach කරේ. hopefully මේ channel එකේ upper limit එකෙන් break වුණොතින් Falcon Forge හැගාගෙන ඉන්න මෙයා extreme moves වලට යා හැකි හොඳ gaming altcoin එකක්. මේක අපි විතරක් නෙවෙයි space එකේ ඉන්න හැමෝම දන්න දෙයක්. ඒ නිසා මේ altcoin එක ගැන විශේෂ අවධානයකින් ඉන්න කියන එක වගේම ඉතින් මේක accumulate කරන්න කැමති අයට මේනකොට සෑහෙන price එක lowest levels වලට වැටලා තියෙන බව ඩොලර් 40 ගණන් 50 ගණන් වල ඉඳලා තමයි මේ 2 ගානට වැටලා තියෙන්නේ. ඉතින් මේක දැක්ක සැනින් සල්ලි දාන්න යන්න එපා. මේක තව ස්ටඩි කරලා ඔයා තව දන්න කියන එකෙන් අහලා බලලා මේක watch එකේ ඉන්න හොඳ altcoin එකක් බව විතරක් මට කියන්න පුළුවන්. financial advice නොවන බව මතක තියාගන්න. මේ සියලු contents educational contents විතරයි. සල්ලි risk කරන්න එපා research නොකර. මේ chart එකෙත් පෙන්නනවා 2011 ඉඳලා bitcoin market එකේ trade කරන්න available supply එක 2019 20 විතර වෙනකන් නැගගෙන ආවා. දැන් පැහැදිලි ඩික්ලයින් එකක් පෙන්නනවා. මේකට හේතුව මාකට් එකෙන් බිට්කොයින් සප්ලයි එකෙන් සැලකිය යුතු ප්‍රමාණයක් අයින් කරගන්නවා ඉන්වෙස්ටර්ස්ලා සර්කියුලේෂන් එකෙන්. එතකොට ට්‍රේඩ් කරන්න ඉතුරු වෙන බිට්කොයින් ප්‍රමාණය දිගින් දිගටම අඩු වෙන බව මේ chart එකෙත් පැහැදිලිව පේනවා. potential sell signal එකක් මෙතන පෙන්නනවා selected altcoins කීපයකට. ඒ නිසා මම හිතුවා මේක පෙන්නන එක වැදගත් වෙයි කියලා. Celsius අපි දන්නවා bankrupt වෙච්ච crypto network එක. ඒගොල්ලන්ට උසාවි නියෝගයක් ලැබිලා තිනවා. ජූලි 1 වෙනිදා මෙතන ජූලි 1 වෙනිදා තමයි judge ගේ approval එක ලැබිලා තියෙන්නේ මේ bankruptcy proceedings oversee කරන judge ගෙන්. ඒගොල්ලෝ සතුව තියෙන assets යම් ප්‍රමාණයක් විකුණන්න කියලා මේ liquidation process එකේදී ඒ assets අතර ඉන්න මෙන්න මේ altcoin bitcoin මෙතින් වාර්තාව Celsius to potentially sell more than 170 million in ADA Matic Sol and altcoins for bitcoin and ethereum. මේ news එක bitcoin වලට වගේම ethereum වලට හොඳ news එකක්. ඒ වගේම ADA Matic Solana මෙතන තියෙනවා ඒ සෙට් එකම Matic ඩොලර් 90 මිලියන් Matic ඊළඟට ADA 103 ADA වලට ටිකක් නරක කාලයක් කියන්නේ මෙතනත් මිලියන් 103ක ADA ඊළඟට Solana 1,61,000 සහ Chainlink 3.3 මිලියන් 1.8 මිලියන් Polkadot Litecoin ටිකක් තියෙනවා ආවෙත් ටිකක් තියෙනවා. මෙන්න මේ ටික මේගොල්ලෝ Bitcoin වලට සහ Ethereum වලට swap කරන්න උසාවි අනුමැතියක් ලැබිලා තියෙනවා. එතකොට අර යට key altcoins ටික sell වෙනවා මාකට් එකේ. නිසා trades වල ඉන්නවා නම් watch එකේ ඉන්න. Ripple නඩුව සම්බන්ධයෙන් මේ වාර්තාව කියවෙන්නේ Ripple නඩුව සම්බන්ධයෙන් මේකේ Wolf of Wall Street කියන content creator කියනවා මේ මොහොතේ තමයි American traders ලා fight කළ යුත්තේ. යම් එකකින් Ripple නඩුව පෙරදුනොතින් SEC Ripple නඩුවේදී Ripple පෙරදුනොතින් ඇමරිකාවේ මාකට් එකේ ක්‍රිප්ටෝ කියලා ට්‍රේඩ් කරන්න ලැබෙන්නේ Bitcoin, Ethereum, Litecoin සහ Bitcoin Cash පමණක් වෙන්න ලොකු chance එකක් තියෙන බව. ඒ නිසා මේක අපි හැමෝම එකතු වෙලා සපෝට් කරලා ගොඩදාගත යුතු දෙයක් බව සඳහන් කරනවා. වගේම ජෝනි ඩීටන් කියන්නේ ක්‍රිප්ටෝ මේ නඩුවට සම්බන්ධ සපෝට් කරන ලෝයර් කෙනෙක්. එයත් කියනවා මේ නඩුවෙන් යම් හේකින් Ripple පෙරදුනොතින් ඒකේ direct impact එක Solana, Polygon සහ Cardano කියන network තුනටමත් බලපාන්න පුළුවන් බව. ඒ වගේ මේකේ අනිත් පැත්ත තමයි යම් හේකින් good news එකක් ලැබුණොත් මේක සියලු ක්‍රිප්ටෝ වල ජයග්‍රහණයක් මිස Ripple වල ජයග්‍රහණයක් නොවන බවත් පවණක් නොවන බවත් ජෝනි ඩීටන් සඳහන් කරනවා. Litecoin අය මේ තරම් පම්ප් වෙන්නේ කියලා ගොඩක් දෙනා අහලා තිබුණා. මේක ඊයේ වීඩියෝ එකේ මම හිතන්නේ මට මතකයි කිව්වා Litecoin halving එක එනවා. Litecoin halving එක අගෝස්තු 5 ඒක ඇතුළතම මේ පම්ප් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් Bitcoin digital gold කියලා සලකනකොට Litecoin digital silver කියලා සලකනවා. ඉතින් මේ මාධ්‍යත් වාර්තා කරා Litecoin net computer network එකේ hash rate එකත් ඉහළ ගිහින් තියෙනවා. terahash 797 highest number එක reach කරා. නම් මෙවර අඟහරුවාදා දවසේ ඉතින් දැනට පොඩි drop එකක් 758 දක්වා drop වුණත් මේ පසුගිය පැය කිහිපේ
ප්‍රයිස් එක 120ක් ඉහත ඉහළවෙත් තියෙනවා. ඩොලර් 102 දක්වා ගියා. ඒ වගේම year to date 145ක price jump එකක් අගෝස්තු 5 වෙනිදා halving එක ඇතුළත තමයි මේ pre halving move එක තමයි සිද්ධ වෙන්නේ. මේ වර bear market lowest number එක ඩොලර් 39න් ගන්න අවස්ථාවක් තිබ්බා. 40 ගියමුකෝ. දැන් 100 මේ candle එකේ highest level එක 113යි. එතකොට ඒ කියන්නේ 3x gain එකක් ගන්න තිබ්බා මේ ජූනි මාසේ මීට අවුරුද්දකට හරියටම කලින් ජූනි 2 වෙනි සතියේ මෙන්න මේ ඒරියා එකේදී ඉන්වෙස්ට් කරා නම් ලයිට්කොයින් වල දැන් 3x gain එකක් ඊයේ හැන්දෑ වෙනකොට ගන්න තිබ්බ බව තමයි ලයිට්කොයින් නොකිය කියන්නේ. ඒකසේ වෙතත් තාමත් යන්න තියෙන දුර හිමමයි මේ ඩිජිටල් සිල්වර් එකටත් ඉන්වෙස්ටර්ස්ලා ඇල්මක් දක්වන බවත් ඇමරිකාවේ රෙගියුලේටර්ස්ලා ගෙනුත් ලොකු ප්‍රශ්නයක් නැති ඇල්ට්කොයින් එකක් විදිහටත් ලයිට්කොයින් සලකන බවත් සඳහන් කළ හැකියි. අද දවසේ টপ ගේනර්ස්ලා අපි බැලුවා. টপ ලූසර්ස්ලා අතරේ Bitcoin cash ඉන්නවා, compound ඉන්නවා. compound පෞගේ දවස් ගණනාවක දිගට ගියා. ඉතින් profit taking එකක් යන බව පේනවා. Pepe down 6%, Stacks down, Sui down, Solana 4% down, Stellar 3% down, Kava, Aptos, Phantom, Cardano, Conflux, Immutable, ApeCoin වගේ 2% down බවත්. හැබැයි මාකට් එකේ ගේනර්ස්ලා වැඩි, ලූසර්ස්ලාට වැඩිය ඕවරෝල් මාකට් එකත් හෝල් කරන් ඉන්නවා. සයිඩ්වේස් යන්නේ මේ මොහොත වෙනකොටත් Bitcoin price එක බැලුවොත් මේ monthly අපි පොඩි chart එකකට ගියොත් 4 hour වගේ chart එකකට ගියොත් Bitcoin price එක තාමත් sideways direction එකක් නැහැ. market open වෙන්න තව පැය භාගයක විතර කාලයක් තියෙන මේ මොහොතේ Bitcoin price එක මෙන්න මේ වගේ ඇලිමෑලි ස්වභාවයක් තමයි පෙන්වන්නේ. මේ මොහොතේ අපි market sentiment එක බැලුවොත් ඊයට වඩාද යම් ප්‍රමාණයක recovery එකක් පෙන්වනවා. 59 ඊයේ 56යි, ගිය සතියේ 62යි, ගිය මාසේ 52යි. ගිය මාසෙත් එක බලද්දි මේ මාසය නැත්තම් අදින් පටන් ගන්න මාසය දැනට හොඳ බව පේන්න තියෙනවා. ඉතින් එමනම් මම වීඩියෝ කමාර කරන අද දවසේත් ඔයාලට වීඩියෝස් තුනක් ලැබෙනවා. සුපුරුදු විදිහට channel එක subscribe කරලා help කරන්න, community එක grow කරන්න. Patreon එකට interest try trade කරන්න කැමති අය link එක තියෙනවා YouTube video description box එකකින්. එතනින් සම්බන්ධ වෙන්න මතක තියාගන්න. Patreon එකේ පවා අපි දෙන්නේ financial advice නෙමෙයි. මට advice කරන්න license නැහැ. මේක කරන්නේ මම ගන්න trade එක, entry එක, stop එක සියල්ල මම share කරනවා. ඉතින් මේකේ මතක තියාගන්න මේ trading කියන එකේ හැම වෙලේම win සහ lose කියන ඒවා මේ mix එකක් විදියට එන්නේ. එතකොට අපි loss වෙන්නේ අඩු ප්‍රමාණයක්, win කරන්නේ වැඩි ප්‍රමාණයක්. ඒකයි අපි හැම වෙලේම උත්සාහ කරන්නේ. එතකොට අඩුවෙන් loss වෙන්න සහ යම් නියත මුදලක් නැත්නම් නියත amount එකක් risk කරන් gain එක highest gain එකක් ගන්න. මේකේ start එක ගන්න ඕන සල්ලි දාන්න නැතුව. වගේම මගේ නම දාලා සල්ලි ඉල්ලනවා නම් Telegram එකෙන්, WhatsApp එකෙන්, YouTube එකෙන් හරි නැත්නම් මොනවා හරි දාලා මම නෙමෙයි, මම එහෙම සල්ලි ඉල්ලන්නේ නැහැ කවදාවත් ඔයාගෙන්. එහෙම සල්ලි ඉල්ලන්න තහනම් කැනේරියන් නීතිය අනුව ඒක crime එකක් වෙනවා. එහෙම සල්ලි ඉල්ලුවොත් ඒ නිසා මතක තියාගන්න. මම හැම වීඩියෝ එකකම දාම කියනවා වගේම සල්ලි ඉල්ලන්නේ නැත. එතකොට Patreon එකේ subscription එකක් තියෙනවා. ඒකත් direct මට නෙවෙයි ගෙවන්නේ Patreon එකට. ඒ නිසා ඒකත් මගේ YouTube video description box එකේ තියෙන link එකකින් පමණක් එන්න. Patreon එකට ආවත් ඔයාලට experience නැත්නම් මම suggest කරන්නේ මුලින් සල්ලි නොදා ඉගෙන ගන්න. මේ ඉගෙන ගන්න එකට subscription එකක් ගෙවුවත් පාඩු නැහැ. ඔයා සල්ලි දාලා සල්ලි නාස්ති කර ගන්නවට වැඩිය. ඒ වගේම day trading highly addictive. ඒ නිසා සල්ලි දාන්න කලින් ගුරුවරයෙක් යටතේ යම් ප්‍රමාණයක් ඉගෙනගෙන යම් දැනුමක් ගන්නවා නම් තමයි වඩා හොඳ. ඒකයි මේ වගේ තැන් වලට එන එකේ වටිනාකම තියෙන්නේ. තනියෙන් කරන්න ගිහිල්ලා මම ඩොලර් 40000කට කිට්ටු ප්‍රමාණයක් නැති කරගත්තා. ඒ දැනුම මම රියල් ටයිම් ඔයාලට ෂෙයා කරනවා. ඉතින් ඒ නිසා මට මේක නිතර කියන්න බෑ. ඒ නිසා මෙවැනි දැනුම හොයන්න තියෙන තැන් ඉතාම දුර්ලභයි, විශේෂයෙන් සිංහල ස්පීකින් කමියුනිටි එක ඇතුලේ. ඒ නිසා ඉස්සෙල්ලා සල්ලි රිස්ක් නොකර වෙන හොර මිනිස්සුන්ට සල්ලි නොදී දැනුම විතරක් ගන්න. ඊට පස්සේ එමීට ඔයාට කොන්ෆිඩන්ස් එක බිල්ඩ් වෙනකොට ඔයාටම දැනේවි රයිට් දැන් try කරන්න පුළුවන් සල්ලි දාලා කියලා. ඉතින් ඒක අවසාන වශයෙන් මතක් කරන ගමන් මම වීඩියෝ එක එහෙමනම් හමාර කරනවා. සුපුරුදු විදියට එහෙමනම් හමු වෙමු අලුත් වීඩියෝ එකකින්. එතෙක් සුබ දවසක්.